සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා අපේ මගේ YouTube channel එකට. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපේ email account එකට අපේ official details දාලා signature එකක් හදාගන්නේ කොහොමද කියන එක. ඒ සඳහා අපිට යන්න වෙනවා මෙන්න මේ කියන settings icon එකට click කරන්න. ඊට පස්සේ see all settings කියන option එකට ගියාම මෙන්න මෙතන මේ general කියන section එක යටතේ තියෙනවා පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන signature කියලා option එකක් තියෙනවා. එතකොට දැනට කිසිම signature එකක් නැහැ මගේ account එකට. මම අලුතින් එකක් create කරන්න ඕන. create new කියන බටන් එක click කරගෙන ඊට පස්සේ මගේ signature එකට නමක් දෙන්න ඕන. official signature කියලා මම දෙන්නම්. හරි. ඊට පස්සේ අපි create කරන්න ඕන. ඊට පස්සේ මෙතන signature එකේ content එක අපි දාන්න ඕන. උදාහරණයක් විදිහට දැන් මෙතන අපිට දාන්න පුළුවන් අපේ email එකේ best regards වගේ එකක් දාන්න අපිට දාන්න පුළුවන් අපේ නම ඊළඟට අපිට දාන්න පුළුවන් අපේ designation එක official එකක් නේ අපි හදන්නේ මම දාන්න business analyst ඊට පස්සේ අපේ වැඩ කරන company එක දැන් දාන්න IPC company ඊට පස්සේ අපිට අවශ්‍ය නම් ටෙලිෆෝන් නම්බර් එකක් එහෙම නැත්නම් ඊමේල් account එක දාන්න පුළුවන්. මම ටෙලිෆෝන් නම්බර් එක දාන්නම්. ටෙලිෆෝන් නම්බර් එක දාලා අපිට මෙන්න මේ විදිහට අපේ signature එක ඒ වගේම මේ විදිහට දාලා අපිට ඕන නම් මේක formatting කරගන්න පුළුවන්. bold කරන්න ඕන නම් bold කරන්න, italic කරන්න මේ විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් signature defaults දැන් අපි මෙතන signature එකක් හැදුවා වුණාට දැන් මෙතන අපි අපේ හදපු signature එක අපි මෙතන set කරේ නැත්නම් ඒක apply වෙන්නේ නැහැ. එතකොට අලුතින් අපි mails යවනකොට මේ official signature එක විදිහට අපි හදපු එක අපේ email එකට add වෙනවා. ඒ වගේම අපි මොකක් හරි email එකකට reply එකක් forward එහෙම නැත්නම් ආපු email එකක් forward කරනකොටත් මේ signature එක add කරන්න අවශ්‍ය නම් අපිට මෙතන official signature කියන එක මේක select කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා check box එකක් insert signature before photo take in replies and remove the double dash line precedes it. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මේක ටික් කරොත් එහෙම මොකද වෙන්නේ? හැම reply එකකදීම ඔයාගේ මේ දාපු signature එක insert වෙනවා. ඒ වගේම මෙන්න මේ dash දෙකක් තියෙනවා. ඒ dash දෙක අපි මේක ටික් කරේ නැත්නම් එහෙම අපේ මේ signature එකට මුලින් එනවා. ඒක නැති කරන්නත් ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේක ටික් කරන්න. හරි. අපි දැනට check කරන්නේ නැතුව ඉමු. කළ බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් අපි අපේ signature එක හදලා තියෙන්නේ. අපිට පුළුවන් මෙතන save changes දෙන්න. දීලා අපි ගිහිල්ලා මෙතන අලුතින් email එකක් යවන්න හදනකොට ඔයාලට පේනවා මෙතන අපි අර හදපු signature එක මෙතන ඇවිත් තියෙනවා. අපිට මෙතන content එක අපිට type කරන්න පුළුවන්. ඒ වගේම මම අර කලින් කියපු මෙන්න මේ dash දෙක මේ කලින් ඇවිල්ලා තියෙනවා අපේ signature එකට. මේක අයින් කරන්න ඕන නම් අපිට අතන check box එක උඩ click කරන්න වෙනවා. ඒ වගේම දැන් අපි මොකක් හරි එකක් reply එකක් යවනකොට දැන් මට ආපු email එකට මම reply එකක් මෙහෙම යවනකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන කලින් දැන් මම reply එකක් යවන්නේ කලින් email එකට අදාළ content එක මෙහෙම තියෙනවා. හැබැයි අපිට මෙන්න මේ කියන අපේ signature එක මෙතන උඩින් ගන්න ඕන නම් මෙන්න මෙතන reply එකේ මෙන්න මෙතනින් ගන්න ඕන නම් අපිට ඒත් කරන්න වෙන්නේ අර check box එක check කරන එක. හරි. අපි දැන් බලමු ඒ check box එක check කරාට පස්සේ කොහොමද set වෙන්නේ කියලා. අපි ඊට පස්සේ මොකද කරන්නේ? මේ see all settings කියන එකට අපි ආපහු ගිහිල්ලා අපි මෙන්න මෙතන අපි මෙතන check box එක check කරනවා. හරි කරලා ඕකේ කරලා බලමු. save changes. හරි. එතකොට මම මේක discard කරනවා. ඔයාලට අපහු පෙන්නන්න. දැන් මම compose කරාට පස්සේ ඔයාලට මතකයි මෙන්න මෙතන dash දෙකක් ඇවිල්ලා තිබ්බා. මේ අපේ signature එකට කලින් ඒක අයින් වෙලා තියෙනවා. මොකද මම අර check box එක ටික් කරපු නිසා. ඊට පස්සේ දැන් මේක reply කරනකොටත් බලන්න මේ අපේ signature එක මේ reply එකේ මෙහෙම උඩින්ම ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට මේ දේවල් තමයි signature එකක් සම්බන්ධව ඔයාලා දැනගත යුතු මූලික කරුණු ටික. අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.